වර්ෂ 1815 දී ලංකාව බ්‍රිතාන්‍ය යටත් විජිතයක් බවට පත්වීමෙන් අනතුරුව එවකට පැවතුණු ප්‍රාථමික මට්ටමේ මාර්ග පද්ධතිය පිළිබඳව තිබුණු ආකල්පය සම්පූර්ණයෙන්ම වෙනස් විය. මුහුදුබඩ පළාත් සුදු ජාතකයන් විසින් පාලනය කළ අවධියේදී පොළොව සිට ගාල්ල දක්වා සැලකිය යුතු උසස් මට්ටමක මාර්ගයක් ඉදිකර තිබිණි. 1818 කැරැල්ලෙන් අනතුරුව මාර්ග පිළිබඳව ප්‍රබල අවශ්‍යතාවයක් පෙනී යන්නට විය. වර්ෂ 1820, 24 සහ 31 යන කාල වකවානුවේ ලංකාවේ ආණ්ඩුකාර ධූරයට පත් වූ සර් එඩ්වඩ් බාන්ස් මහතාගේ ආදර්ශ පාඨය වූයේ පළමුව පාරවල්, දෙවනුවද පාරවල්, තෙවනුවද පාරවල්ය යන්නටය. එයට හේතුව වූයේ පෘතුගීසි සහ ඕලන්ද පාලන යුගවලදී මාර්ග පද්ධතිය ඉතා දුර්වල තත්ත්වයක පැවතීමය. මුහුදුබඩ පළාත්වල යම් පමණකට ප්‍රාථමික මට්ටමේ මාර්ග කිහිපයක් විය. සරල සහ ස්වයං පෝෂිත ජීවන රටාවකට හුරු ජනතාවක් වාසය කළ උඩරට ප්‍රදේශවල මාර්ග කිසිවක් නොවිය. මේජර් ස්කිනර් නැමැත්තා ප්‍රකාශ කර තිබුණේ මහනුවරට ළඟාවීම එතරම් පහසු කාර්යයක් නොවන බවය. එතෙක් කල පහත රට වැවුණු කෝපි පැලය උඩරට කරා රැගෙන ගොස් කඳුකඩ සරුබිම් වල ව්‍යාප්ත කරනු ලැබුවේ ඉංග්‍රීසි ජාතික වැවිලිකරුවන්ය. උඩරට ඉඩම් කෝපි වගාව සඳහා ලබා දෙන ලෙස ඔවුන් රජයෙන් ඉල්ලා සිටියහ. බ්‍රිතාන්‍ය ජාතික වැවිලිකරුවන්ගේ ඉල්ලීම ඉටු කරනුවස් යටත් විජිත ආණ්ඩුව විසින් ඔවුන්ගේ ව්‍යවස්ථාදායක බලය යොදාගෙන 1841 අංක 9 දරන උඩුබිම් පනත ගෙන එන ලදී. එමගින් සිදු වූයේ ලාංකික ගොවීන් හට එවකට තමා වගා කළ භූමියේ අනන්‍යතාවය ඔප්පු කර ගැනීමට නොහැකි වූ සියලු ඉඩම් රජයේ දේපොළ වශයෙන් ප්‍රකාශයට පත්වීමය. මේ ආකාරයෙන් එතෙක් ගෙවතු වගාවක්ව පැවති කෝපි කඳුකඩ සරුබිම් පුරා පැතිර ගියේය. වර්ෂ 1824 දී ආණ්ඩුකාර ධූරයේ හෙබ වූ එඩ්වඩ් බාන්ස් මහතාගේ මැදිහත් වීම නිසා කෝපි අස්වැන්න ඉහළ මට්ටමකට ගෙන එන ලදී. එහිදී ඔහුගේ මහා මාර්ග ඉදිකිරීමේ කාර්යයද මහත් පිටුවහලක් විනි. 1850 දී ආණ්ඩුකාර ධූරයට පත් වූ ජෝන් ඇන්ඩර්සන් මහතා යටත් විජිතයේ වියදම් අඩු කිරීම සඳහා මහා මාර්ග සඳහා වැය කරන මුදල කපා හැරියේය. මෙම තත්ත්වයට විරෝධය පෑම සඳහා ලංකා වැවිලිකරු සංගමය පිහිටුවා ගන්නා ලදී. මාර්ග අතුරු මාර්ග තැනීම සහ ඒවා නඩත්තුව පිළිබඳව රජයට බලපෑම් එල්ල කළේ මිකී සංගමයයි. ඇන්ඩර්සන් ආණ්ඩුකාරවරයාගෙන් පසුව පැමිණි සර් හෙන්රි වෝඩ් ආණ්ඩුකාරවරයා වැවිලිකරුවන්ගේ ඉල්ලීම් කෙරෙහි වඩා නම්‍යශීලී විය. දුහුමරත මාර්ගයක් තැනීම කෙරෙහිද ඔහුගේ අවධානය යොමු විය. නිෂ්පාදිත කෝපි අස්වැන්න කොළඹට ගෙන ඒමට එකල තිබූ ප්‍රවාහන මාධ්‍ය ප්‍රමාණවත් නොවීමද ඉදිවී තිබූ මහනුවර කොළඹ මාර්ගයද
කරත්ත ගමනාගමනය නිසා නිතර අබලන් වීම හේතුවෙන් දුම්රිය මාර්ගයක් ඉදිකිරීම හැර වෙනත් විකල්පයක් පෙනෙන්නට නොවිය. මෙය දුම්රිය උමතුවක් බවට පත්වීමට සමීපතම හේතුව විය. එහි ප්‍රතිඵලයක් වශයෙන් වැවිලිකරුවන් සංවිධානාත්මකව කරුණු රැස් කරමින් 1845 ඔක්තෝබර් මාසයේ එංගලන්තයේදී ලංකා දුම්රිය සමාගම ලියාපදිංචි කරන ලදී. එහි පරමාර්ථය වූයේ කොළඹ සිට මහනුවරට දුම්රිය මාර්ගයක් ඉදිකිරීමය. එහි තාවකාලික කාර්යාලය ලන්ඩනයේ බ්‍රෝඩ් වීදියේ අංක 8 දරන ස්ථානයේ ස්ථාපිත කරන ලදී. එයට සමගාමීව දේශීය කමිටුවක්ද පත් කරන ලදී. මේ අතර 1846 මැයි මාසයේදී ලංකාවට ගොඩබට ඩ්‍රේන් මහතා දුම්රිය මාර්ගය තැනීමේ මූලික විමර්ශන සිදු කරන ලදී. ඔහු විසින් මහනුවර දක්වා දුම්රිය මාර්ගය ඉදිකිරීමට පවුම් 18,50,000ක ඇස්තමේන්තුවක් ඉදිරිපත් කරන ලදී. මෙම ඇස්තමේන්තුව මගින් දක්වන ලද පිරිවැය දැරීමට සිදුවීම මුළු දුම්රිය මාර්ගය ඉදිකිරීම සඳහා යටත් විචිතය තුළ ප්‍රායෝගික කරුණක් නොවිය. විවිධ හැලහැප්පීම් මැද කාලය ගතවන්නට විය. මහනුවර දක්වා සැතපුම් 79ක මුළු දුම්රිය මාර්ගය ඉදිකිරීම වෙනුවට කොළඹ සිට සැතපුම් 34ක් දුරින් පිහිටි අඹේපුස දක්වා දුම්රිය මඟ ඉදිකිරීමේ පළමු පියවර ස්ථිර විය. වර්ෂ 1858 අගෝස්තු 3 වන දින පස්වරු 5:30ට මංගල පස්පිඩල්ල කැපීමේ උත්සවය සූදානම් විය. එම ස්ථානය අද හඳුන්වන්නේ ලොකෝ හන්දිය නමිනි. එය දෙමටකොඩ සහ මරදාන අතර ස්ථානයකි. එවක ආණ්ඩුකාරවරයා වූයේ සර් හෙන්රි වෝඩ් මහතායි. මින්පසුව වර්ෂ 1862 එංගලන්තයේදී මහනුවර දුම්රිය මාර්ගය ඉදිකිරීමට ටෙන්ඩර් කැඳවන ලදී. සමාගම් 6කින් ටෙන්ඩර් ඉදිරිපත් කර තිබූ අතර සියලු කරුණු සැලකිල්ලට ගනිමින් අඩුම ඇස්තමේන්තුව ඉදිරිපත් කළ W.F. ෆේවිල් මහතාගේ කොන්තරාත්තුවට 1862 නොවැම්බර් 22 වෙනි දින අනුමැතිය හිමි විය. අනුමැතිය හිමි වී මාසකට පසුව ෆේවිල් මහතා ලංකාව බලා පිටත් විය. ඔහු ඔහුගේ සහායක පිරිස සමග නැව් මගින් ළඟා වූයේ බොම්බායට ඒ දුම්රිය මාර්ගය ඉදිකිරීමට අවශ්‍ය කම්කරුවන් සපයා ගැනීම සඳහායි. මාර්ගය ඉදිකිරීමේ කටයුතු ආරම්භ විය. වඩා දුෂ්කර වූයේ කැලණි ගම් දෑලෙහි වූ උස්කණ්ඩි ඉදිකිරීමය. අඹේපුස්ස දක්වා යම් ප්‍රමාණයකට සකස් වූ මාර්ගයක් දක්නට විය. ඉතිරි කටයුත්ත වූයේ බැලස්ට් යෙදීම සහ කැලණි ගඟ හරහා පාලමක් ඉදිකිරීමයි. මේ සඳහා අවශ්‍ය භාණ්ඩ එහා මෙහා රැගෙන යාමට 1864 දී ප්‍රථම දුම්රිය එන්ජිම ලංකාවට ගෙන්වනු ලැබීය. මෙම වර්ෂය අවසන් වන විට අඹේපුස්ස දක්වා දුම්රිය ධාවනය කළ හැකි තත්වයට මාර්ගය ඉදිවී තිබිණි. බෙල්ජියමේ ඔටුන්න හිමි බ්‍රැබන්ට් ආදිපාදවරයා වෙනුවෙන්
සිරිලක ප්‍රථම දුම්රිය ගමන සූදානම් විය. ඒ සඳහා යොදවනු ලැබූ එන්ජිම ලියෝපෝල්ඩ් නම් වූ අතර එම රාජකීය දුම්රිය ගමන සිදු කරනු ලැබුවේ G.L. මෝල්ස්වර්ත් මහතා විසිනි. වර්ෂ 1864 දෙසැම්බර් 27 වන දින සිදු වූ මෙම දුම්රිය ගමනට බ්‍රැබන්ට් ආදිපාදවරයා සහභාගී වූයේ වේයන්ගොඩ දුම්රිය ස්ථානයෙනි. එතැන් සිට අඹේපුස දක්වා ගමන් කොට ආපසු කොළඹට පැමිණීමෙන් අනතුරුව මෙම රාජකීය දුම්රිය ගමන නිමා විය. මහජන ගමනාගමනයට මාර්ගය විවෘත වූයේ 1865 ඔක්තෝබර් 2 වෙනිදායෙන් පසුවය. එකල කොළඹ දුම්රිය ස්ථානාධිපතිවරයා වූයේ G.H. විනාම් මහතාය. අඹේපුස්ස දුම්රිය ස්ථානාධිපතිවරයා වූයේ J. අෆ්මාන් මහතාය. කොළඹ සිට අඹේපුස්ස දක්වා දුම්රිය ස්ථාන පිහිටියේ කිහිපයකි. වර්තමානයේ රාගම ලෙස හඳුන්වන දුම්රිය මංසන්දිය එකල මහර ලෙස හඳුන්වනු ලැබීය. ඉන්පසු වර්තමානයේදී ගම්පහ ලෙස හඳුන්වන දුම්රිය ස්ථානය එකල හැඳින්වූයේ එනරත්ගොඩ නමිනි. අනතුරුව හමුවන්නේ වේයන්ගොඩ දුම්රිය ස්ථානයය. එතැන් සිට අඹේපුස්ස දක්වා අතරතුර කිසිදු දුම්රිය ස්ථානයක් පිහිටියේ නැත. අඹේපුස්ස දුම්රිය ස්ථානය පිහිටියේ කීනදෙනිය නම් ප්‍රදේශයේය. මෙලෙස බාධක මැද්දේ එකල ලොව පැවති ඉහළම මට්ටමේ ප්‍රවාහන මාධ්‍යයක් ලංකාවට දායාද කර දීමේ ගෞරවය බ්‍රිතාන්‍ය ජාතිකයන්ට හිමි විය යුතුය. ඔවුන් වර්තමානයේ පාලකයන් ලෙස සිටියා නම් ශ්‍රී ලංකා දුම්රිය සේවය අද ලොව බබලවන ඉහළ මට්ටමේ තාක්ෂණික දියුණුවක් ලබා සිටින දැවැන්ත මාර්ග පද්ධතියකට හිමිකම් කියන දුම්රිය මාර්ග ජාලයක් වන්නට පැවති බව ඉතිහාසය දෙස විමර්ශනශීලීව බලන ඕනෑම අයෙකුට දැකගත හැකිය. එක්දාස් 864 දී ලංකාවට මුල්ම දුම්රිය මැදිරි තොගය එංගලන්තයෙන් ලැබෙන විට ඒවා සැලකිය යුතු දියුණු මට්ටමක පැවති බව නිසකය. 1864 දෙසැම්බර් 27 වන දින ප්‍රථම දුම්රිය ගමනට සහභාගී වූ බ්‍රැබන්ට් ආදිවාදවරයා වෙනුවෙන් මෙම මැදිරි ප්‍රයෝජනයට ගැනිණි. ඒවා දොර දෙකක් සහිත රෝද 4 රථ විය. දෙපසින් වාතාශ්‍රය ලැබෙන කවුළුද සහිතය. ඒ සඳහා පොල්තෙල් පහන් වලින් ආලෝකය ලබා දෙන ලදී. එවකට එංගලන්තයේ පැවති සම්මත ක්‍රමයේ මැදිරි මෙලෙස විය. 1864 සිට අවුරුදු 20ක් ගතවන තුරු මුල් මැදිරි තොගය පාවිච්චි කළ බව වාර්තා වේ. එංගලන්තයේ දුම්රිය සේවා ආරම්භ වූ මුල් වකවානුවේදී පවා පන්ති ක්‍රමය මත මැදිරි වෙන් කිරීම සිදු විය. ලංකාවේ දුම්රිය සේවාවද වැවිලිකරුවන් ප්‍රමුඛ ප්‍රභූ පැලැන්තියේ ගමනාගමන ක්‍රමයක්සේ උපත ලැබූ බැවින් පළමු පන්තියේ මැදිරි 1865 සිටම භාවිතයේ පැවතිණි. 2024 වර්ෂයේ දෙසැම්බර් 27 වන දිනට ලංකාවේ ප්‍රථම දුම්රිය ගමන සිදු වී වසර 160ක් සපිරේ. ගත වූ කාලය තුළ ශ්‍රී ලංකා දුම්රිය සේවය යම් පසුබෑමකට ලක්ව ඇතනම් ඒ සඳහා කලින් කලට රට තුළ ස්ථාපිත වන දේශපාලන ක්‍රමයේ දුර්වලතාවයන්ද බලපා ඇති බව සඳහන් කළ යුතුය.